හෙලෝ යාළුවනේ, ඉතින් කොහොමද ඔයාලට? ඉතින් ඔයාලා අදත් පිළිගන්නවා Apex Gaming YouTube channel එකට. ඉතින් මොකක් කළා අද අපි යන්නේ බග් එකක් කරන්න. ඒ කියන්නේ මේකේ account ban එකක් මොකුත් වෙන්නේ නෑ. මේ බග් එක ගන්න තියෙන්නේ ලෝන් ඔෆ් මැච් එක නිකන් පොඩි බග් එකක්. හරි ඉතින් මචංලා අපි බලමු කොහොමද බග් එක කරන්නේ කියලා. එහෙනම් ඉතින් වැඩි කතා ඕනේ නෑ. අපි යන් වීඩියෝ එකට. I pop it, I pop it. Get off of my motherfucker. හරි යාළුවනේ, ඉතින් වීඩියෝ එකට යන්න කලින් කියනවා තාමත් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒ වගේම නොටිෆිකේෂන් ඕල් කරලා තියාගන්න. එහෙනම් ඉතින් මොකක් කරලා කරන්න තියෙන්නේ එකටම ලෝන් ඔෆ් එකක් දාගන්න ඕන ඔන්න ඔය විදිහට. ඊට පස්සේ මචං අපි ලෝන් ඔෆ් එකට යන්න ඕන. හරිද? ඊට පස්සේ ඔන්න ඔය විදිහට සූම් කරන්න පුළුවන් ගන් එකක් අරගෙන සූම් කරගෙන ඉද්දි ඩෙසර්ට් එක ගන්න. හරිද බොක්කලා? ඊට පස්සේ ඩෙසර්ට් එක අරගෙන දැන් අපි ගහන්න ඕන. එතකොට තාම බග් එක නෑ. හරිද? ඉතින් ඔයාලා ඔයාලගේ ඇකවුන්ට් එකට ගිහිල්ලා ඇකවුන්ට් එකේ තියෙනවා නේ ඇල්බම් කියලා. ඇල්බම් එකේ අර රෙකෝඩ් කියන එක ඔන් දාලා තියාගෙන මැච් එක ගහන්න ඉන්න ඕන. හරිද බොක්කලා? ඊට පස්සේ දැන් අපි ඔහොම ටික වෙලා ගහලා මැච් පහ ගහලා ඉවර වුණාට පස්සේ අපි ගිහිල්ලා බලමු කොහොමද මේ බග් එක වෙන්නේ කියලා. ඊට පස්සේ මචංලා අපි යන්න ඕන අපේ ඇකවුන්ට් එකේ තියෙන අර මං කිව්වේ ඇල්බම් කියලා අන්න ඒකට යන්න ඕන මචංලා. හරිද? ඊට පස්සේ ඔන්න ඔය විදිහට ගිහින් අපි දැන් අර ගහපු වීඩියෝ එක අපි ඒක බලන්න ඕන. හරිද? ඉතින් ඉන්නේ මේ මොකද්ද අපේ බග් එක කරා කියලා බොක්ක. හරිද? දැන් ඔන්න බලන්න දැන් මේ ඔන්න ඔහොම ගන්නකොට ගන් එක සූම් කරන්න ඕන. හරිද? ඔන්න බලන්න ගන් එක ගන්නවා. ඊට පස්සේ සූම් කරනවා. හරිද? ඔන්න බලන්න සූම් කරනවා. ඔන්න ඊට පස්සේ ඒ සූම් කරනකොට ඩෙසර්ට් එක ගන්නවා. දැක්කනේ දැන් ආයේ ඒ සූම් කරපු ගන් එක ගද්දි තමයි අපිව පේන්නේ නැතුව යන්නේ. හරිද? ඉතින් බොක්කලා මෙහෙම කරා කියලා අර මං කලින් කිව්වා වගේ ඇකවුන්ට් බෑන් වෙනවවත් මෙහෙම මොකුත් වෙන්නේ නෑ. මේක පොඩි බග් එකක් හින්දා. හරිද? දැන් එනමියාට අපිව මැච් එකේ පේනවා. අපි දැන් අර රෙකෝඩ් එක බලනකොට තමයි අපිට අර බග් එක පේන්නේ. හරිද මචංලා? හරි එහෙනම් බොක්කලා අදට වීඩියෝ එක ඉවරයි. අනිවාර්යෙන් මගේ channel එක subscribe කරලා තියාගන්න. මං දාන වීඩියෝ බලන්න. එහෙනම් ඉතින් අදට මං ගිහින් එන්නම්. හැමෝටම ජය වේවා.